හරි එහෙනම් අපි ඉතුරු පරිසරය ප්‍රශ්න ටික බලමු නේද ඉක්මනට බට් ඉවර කරමු මැක් ඔන් කළා හරි දැන් මේ ටික ගැටලුවක් නැහැ නේද හොඳයි 42 ඉඳලා බලමු ඇණයක් ගැලවීමේදී පහසු ඔව් ඇණයක් ගැලවීමේදී අද පසළොස්වක දිනේ නම් සතියකට පසු හඳ සතියකට පස්සේ එකද දෙකද නම් සතියකට පසු උටේ දවස දවස උටේ උට අඩු වෙලා භාගය දක්වා යනවා නේද භාගයක් අඩු වෙනවා ඒ කියන්නේ මම කියන්න නැවත පස්සේ මෙතන බලන්න මෙන්න මේක බලන්නේ දෙවැනි එක දැන් මේ තියෙන පකලොස්සකනේ ටික ටික අඩු වෙලා සතියකින් භාගයක් වගේ වෙනවා සති දෙකකින් වගේ තමයි අම්මේ අම්මේ දැන් දෙක මාසෙ නෑ වැරදුනේ සති දෙක කොහොම ඉන්න බලන්න නෑ හරි අපිට මෙතන ගන්න වෙන්නේ පළවෙනි එක තමයි හොඳේ වෙන ප්‍රශ්න වෙන උත්තරයක් නෑ දෙවෙනි එක ගැන හිතන්න යන්න එපා දෙවෙනි එක ඊටත් වඩා ඊටත් වඩා කාලයක් ගිහිල්ලා හොඳේ ඊටත් වඩා කාලයක් ගිහින් සතියකට වඩා කාලයක් ගිහින් හොඳයි ඊළඟ බලමු අපි ආහාර පිළියෙල කිරීමේදී ඒප්‍රණයක් භාවිත කරන්නේ කුමටද කියලා අහන්න. මොකටද භාවිත කරන්නේ? පිරිසිදු ප්‍රවාහයක් කිරීමට. ඔව්. ජලයට නිල් කුඩු දැමූ විට ද්‍රාවණය පිහිටන අයුරු නිවැරදිව දැක්වෙන රූපය. ජලයේ තුන. ඔව් පුතේ. නේද විශ්ව වෙනවා. තුන. කියන්නේ එකතු වෙනවනේ නැත්තම් මේ මේ මෙතන මේ පළවෙනි එක කරන්න ජලයේ යටනේ තියෙන්නේ නිල් උඩ තියෙන්නේ මෙතන නම් මෙතන ඔයාලා ලියා ගන්න මේක නිල් නෙවෙයි තෙල් නම් ඔහොම හරි තෙල් තෙල් උඩ පා වෙනවනේ නේද දෙවණියකේ විදිහ තියෙන විදියක් නැහැ ජලයට වඩා බර වැඩි දෙයක් දාන්න ඕන නිල් යට යනවා නම් බර වැඩි වෙන්න එපා නේ ජලයට වඩා බර වැඩි වෙනවා රයිට් හොඳයි එහෙනම් අපි ඒ ටිකේ අපි බලමු උත්තර ඔන්න නැවත බලන්න මේ දැන් ආපු අය අපි මේ ඒ ටිකේ මොනවද පින්තූර බලමු පින්තූර බලමු මේ තියෙන අර අපේ නේද ප්‍රෝටීන්
ඒ ටික ඔයාලා බැලුවනේ. ඔව් මෙන්න මෙතනක් තියෙනවා මේ විදිහටත් තියෙනවා නේද? ඒක ඔයාලා ගන්න. රයිට්. ආහාර මැස්සන් විසින් ආහාර අපිරිසිදු කරනවා. ඒක ඔයාලා දන්නවනේ. නේද? මැස්සෝ ආහාර අපිරිසිදු කරනවා. මීයා අපිරිසිදු කරනවා. කාලා දානවා. කැරපොත්තත් අපිරිසිදු කරනවා. නේද? ගවයා අපිරිසිදු කරන්නේ ඇණයක් ගසන්න ගලවන්න මිටිය පාවිච්චි කරන්නේ මේ විදියට මෙන්න ගැලවීමට පාවිච්චි කරන විදිය අඳු මිටිය මේ ඔව් මේ තියෙන්නේ අදින්න ඕන මොන පැත්තටද මේක තමන්ගේ පැත්තට ඔව් ඔව් මේ පැත්තට අදින්න ඕන නේද ඇද්දට පස්සේ තමයි ඇනේ ගැලවෙන්නේ උස්සන්න බෑ නේද ඉස්කෝත් ගැලවෙන්නේ නවීනතම ක්‍රමේ තමයි මුළු ලෝකයම එකට සම්බන්ධ වෙලා තියෙන අන්තර්ජාලය. අන්තර්ජාලය. ඒ කියන්නේ ඉන්ටර්නෙට්. නේද? හැම කම්පියුටරයක්ම එකට එක සම්බන්ධයි. මේ තියෙන සීගිරිය. සීගිරි ගල මැදින් පලා තියෙන්නේ. මේක උඩට නැග්ගාට පස්සේ මේ විදිහේ උඩ තියෙනවා රජ මාලිගාවක් තියෙන පොකුල් තියෙනවා පොඩ නැගිලි තියෙනවා නේද මැද හරියේ මෙන්න මේ ගල මැද හරියේ තියෙනවා සීගිරි චික්ක මේ දෙන්නේ සීගිරි චික්ක මේ අක්ෂරාව තමයි මේ ඒ වගේම සීගිරි දෙබර වලටත් ප්‍රසිද්ධයි නේ දෙබර අර මේ තියෙන්නේ විදුලි මොකද විදුලි පණිවිඩයක් යවන්න නේද? ඔව් මෙන්න තියෙනවා අර හඳ මම ඔයාලට පෙන්වන්න ඕන මෙන්න මේක. ඔව් මේ තියෙන්නේ ඔව් මෙතන මේ තියෙන ফুল මූන් කියන්නේ පුතේ මම මෙතන රවුම් කරලා ඔයාලට පෙන්වන්නම්. මේ ফুল මූන් කියන්නේ මෙන්න මේක මේ තියෙන පසලොස්සක හඳ. හඳද? පසලොස්සක හඳ. एक टिकटी का बाला ने मैं पैतरे आना कोटा आडू है ना नहीं तो मैंने इधर गेन ने मैं विद्या टेन ने टिकटी का वैडी वेला सांपूरे में हाँ तो पे है ना इधर पासे आय मत टिकटी का आडू है कि ना देखता आ मैं तो ये नित और पासरोस्तर का सांदर क्या ने मैंने मैं सुधु पार्टी मत किया नहीं कर ඒ ප්‍රණයක් අපි පාවිච්චි කරන්නේ අලංකාරයට නෙවෙයි ආහාරවල පිරිසිදු බව ඇඟේ තිබෙන දේවල් ආහාරවල ගෑවෙනවට නේද කොණ්ඩය සහය තිබෙන දේවල් මෙන්න නිල් සහ ජලය මිශ්‍ර කරාම ජලය නිල් පාටට හැරෙනවා ඒ කියන්නේ මිශ්‍ර වෙනවා නේද මිශ්‍ර වෙනවා හොඳයි අපි ඊළඟ ප්‍රශ්න දෙකට යමු අව්‍යවස්තේ ඇති එළවලු ලබා ගැනීමේ වාසියක් නොවන්නේ මෙතන නොවන්නේ කියලා නොවන්නේ නොයන්න තියෙනවා එළවලු ලබා ගැනීමේ සිතේ සතුට නැති වී යාම මදුරුවන් මගින් බොවන රෝග ආරවා බරවා තමයි මදුරුවන් මගින් බොවන රෝග දඩියන්නේ मद වැස්සක් තියෙන්නත් ඕන. පැත්තකින් තදවුව තියෙනවා අනිත් පැත්තෙන් චූටි පොඩි වැස්සක්. නේද? හොඳින් ඉරපායා ඇති දිවාක නැහැ. එහෙම එකක් නෙවෙයි. තද වැසි නැහැ. එහෙමත් නෙවෙයි. දැති රෝද සහිත උපකරණය තෝරන්න. ඔන්න ඔයාලා දන්නවා දැති රෝදේ තියෙන්නේ බයිසිකලය. බයිසිකලය. අපේ රටේ වාහන තදබදේ අඩු කර ගැනීමට දැනට ක්‍රියාත්මක කරන වැඩපිළිවෙල වන්නේ. දැනට තිබෙන වැඩපිළිවෙල පාලම් ඉදිරිගිරීම.
ගුවන් පාලම් මිදි කිව්වේ. සර් සර් ළඟ ගුවන් පාලම් වල පින්තූර නැද්ද? ඔව් බලමු අපි. ඉගෙනවා. ඊළඟට රාජ්‍ය ලාංඡනයේ පලාපති මැද ඇති රූපය වන්නේ. පලාපති මැද තියෙන්නේ මොකද්ද පුතේ? කඩුව අතින්ගත් සිංහයා. කඩුව රැගත් සිංහයා. ඔව් කඩුව රැගත් සිංහයා. හොඳයි අපි ඔව් පින්තූර බලමු එහෙනම් ඒ ටිකේ පින්තූර. පින්තූර නේද? ආ මේ තියෙන අලංකාරය මේ නේද ගෙවතු වගාවේදී ලැබෙන දේවල් නැවුම් ආහාර ලැබෙනවා මේ ලස්සනක් ලැබෙන සුන්දරත්වයක් මේ විදිහට වගා කරනකොට මේ තියෙන ගෙවතු වගා හරි මදුරුවාගෙන් බෝ වෙන්නේ බරවා කියන්නේ මදුරුවාගෙන් බෝන රෝගයක් නේද මෙන්න දේ දුන්නක් තියෙන එක පැත්තකින් තද අවුවක් තියෙන්න ඕන අනිත් පැත්තෙන් සිහින් පොදක් තියෙන්න ඕන රයිට් මේ තියෙන කප්පිය යොදා ගන්නකෝ අවස්ථාවක් නේ කප්පිය ඕ මේ රෝදය යොදා ගනිපු අවස්ථාව මෙතන දැති රෝදය තියෙනවා නේද බයිසිකලයේ කොහොමද ගන්න වාහන තදබදය මෙන්න මේ විදිහේ වාහන තදබදයකට ලංකාවේ තියෙනවනේ ඔව් ඒකට නේද ලංකාවේ දැනට ක්‍රියාත්මක වන්නේ ගුවන් පාලම් ගුවන් පාලම් ඉදිකිරීම තමයි කරන්නේ මේ බලන්න පලාපති මොස්තරේ මේ සිංහයාගේ වටේ තියෙන අර පලාපති පෙටිපෙටි වගේ තියෙන. ඒකට අපි කියනවා පලාපති මොස්තරේ කියලා. ධර්මචක්‍රයේ තියෙන උඩ නේද? පලාපති වලට අයි මේ ආයිමත් අනිත් පැත්තෙන් තියෙන්නේ වී කරල්. නේද? හොඳට බලන්න. පුන් කලසෙන් තමයි වී කරල් ටික උඩට යන්නේ නේ. පුන් කලස දෙපැත්තේ තියෙනවා ඉරහඳ ඉරහඳ राइट ना अभी ईलांग प्रश्न बालमु अदाई अपे जाति के किए पालमु पादे या वाणी ईलांग नाम अपे ईलांग प्रमाता ओ मुकादे පක්ෂියා වලිකුකුලා වලිකුකුලා තමයි ජාතික පක්ෂියා හරිනේ අනේ හරි බලලා ගාව අන්තිමේක මේක කෙලින් පෙර ජලය පානය කරනවා ඔබේ පෙළපොත කලංක දෙන්න මුද්‍රණය කරන ආයතනය පෙළපොත මුද්‍රණය කරන මොකද්ද අධ්‍යාපන අමාත්‍යාංශ නෙමෙයි අධ්‍යාපන දෙපාර්තමේන්තුව ප්‍රකාශ පෞද්ගලික පිරිසිදුකම ආරක්ෂා කිරීමට කළ හැකි හොඳම දේ තෝරන්න පාරේ කුණු දකුණු පැත්තෙන් ගමන් කරාට මේ පෞද්ගලික පිරිසිදුකම ආරක්ෂා වෙනවද නෑ නේද දිනකට දෙවරක් නොත්මැතිම උදේ සහ රාත්‍රි දත් මැදීම අනිවාර්යෙන් කරන්න ඕන. එතකොට තමන්ගේ පිරිසිදුකම ආරක්ෂා වෙනවා. නේද? පහ සඳහන් ප්‍රකාශ අතරින් වැරදි ප්‍රකාශය වැරදි කෝණ තෝරන්න. ගෙවත්තකින් මිනිසෙකුට ලැබෙන විශේෂ වාසියක් නැත. නෑ, ඒක වැරදිනේ නේ. ඩෙංගු මදුරුවා බිත්තර දමන්නේ පිරිසිදු ජලයේ. ඔව් හරි. කොළාතුවල පොහොර ලබා ගත හැකි. හරි. නේද? කොම්පෝස්ට් පොහොර ගන්න පුළුවන්. කාබනික පොහොර. එනම් පළවෙනි එක තමයි. ඔව් ඒක තමයි වැරදි ප්‍රකාශය. හොඳයි මෙතන ඔයාලා හරි ගාන ගණන් කරලා ලකුණු දාගන්න පුතේ
ඔයාට මෙතන ලකුණු දාන්න පුළුවන් පරිසරයට ලකුණු 30න් 30න් දාන්න පුළුවන් පරිසරයට ලකුණු 30න් හතලිස් තුනටයි හතලිස් හතරටයි උත්තර දෙක කීයද? ඔව් සූතක් ඉන්න පොඩ්ඩක් ඉන්න. හරිද? 30න් ලකුණු දාන්න පුළුවන්. අපි ඒ ටිකේ පින්තූර ටිකක් බලලිමු නේ. මේ බලන්න ශ්‍රී ලංකා මාතා එහෙම නේද පටන් ගන්නෙ? ශ්‍රී ලංකා මාතා නමෝ නමෝ මාතා නෙවේ නේද? ඔව් මේ කලාන්තයකදී පිරිස් ඉවත් වෙන්න ඕන. හිස පහතට හරවා තබන එක හොඳයි මේ විදියට කකුල් ඉහළට තබන එක හොඳයි නේද වතුර පවන්න ගියොත් සමහරට මැරෙන්නත් පුළුවන් රෝගියා මේ ඉන්නේ වලි කුකුලා ලංකාවේ ජාතික පක්ෂියා ඔයාලගේ පැතිවල ගොඩක් ඉන්නවා මේ වලි නේද අධ්‍යාපන ප්‍රකාශන දෙපාර්තමේන්තුවෙන් තමයි පෙළපොත් මුද්‍රණය කරන්නේ පෙළපොත් අච්චු ගන්නවා කියලා කියන්නේ පොත් අච්චු ගන්න නේද අධ්‍යාපන ප්‍රකාශන දෙපාර්තමේන්තුව මේ තියෙන අර පෞද්ගලික පිරිසිදුකම ආරක්ෂා කර ගැනීමට කළ යුතු දෙයක් නේද දිනකට දෙවරක් දත් මැදීම තමයි අපිට උත්තරේ ගන්න ඕනේ දිනකට දෙවරක් දත් පොත්පත් කියුවට පෞද්ගලික පිරිසිදුකම ආරක්ෂා වෙන්නේ නැහැ රයිට් මේ ජීවත්වක විශේෂ වාසියක් නොවේ නේද මේ වාසි මේ තියෙන්නේ අලංකාරය පිරිසිදුකම ඒවා විශේෂ වාසි හොඳයි එහෙනම් අපි අදට පේපර් එක මෙතනින් අවසන් කරනවා මේ 43 ලකුණු ඔය ගල්පේ ලකුණු එව්වට පස්සේ ඔයාලා ලකුණු දාගන්න